ආ ඒකත් මිස්ටර් නිහාල්ට ගිහිල්ලා දෙන්න. ආ හරි. මිස්ටර් නිහාල් සුපිරි සුපිරි. තේ එක බිව්වා විනාඩි 5න් ඩොකියුමන්ට් එක ඉවරයක් කරලා දැම්මා. හරි. ආ මේකේ සීනි නෑනේ. ආහ් අනවශ්‍ය තොරතුරක්. මේ කැන්ටින් එකේ සීනි තියෙනවා. මේ මේකට තව සීනි ටිකක් දාන් එන්න. මොන මොකටද මං සීනි දාන්නේ? ආ ඕකේ සොරි. එහෙනම් අදට ඔයාට වෙන් කරපු කාලේ ඉවරයි. මුළු දවසම ඔයාගේ වැඩ කරන්න බෑනේ නේ. අනිත් එක ඔයාට අපේ වැඩක් කරන්න බෑනේ. අපි මොකටද ඔයාගේ වැඩ කරන්නේ නේ? ආ තේ එකට සීනි දාලා දෙන්න කැමති කවුරු හරි ඉන්නවා නම් ඊළඟට ෆෝම් එක අරගෙන එන්න. අඩෝ අඩෝ. ආ පොඩ්ඩක් ඉන්න. අකිල නේ? ආ මට නම් මතකයි. ආ මතක් කරලා කිව්වේ. හරි අකිල. ඇවිල්ලා. අදත් ඔක් කරගන්න ගුඩ්. හරි thank you. ගිහින් එන්න. ඔය අර බර්ත් සර්ටිෆිකේට් එක ගන්න ආපු එක්කෙනා නේ. අද නම් කරගන්න වෙන්නේ නෑ. අද ඔෆිස් එකේ කවුරුත්ම නෑනේ. සිරාවට. එතකොට මේ වැඩ කරන කට්ටියගේ නම් තියෙන බෝඩ් එකේ කවුරුත්ම අද නැද්ද? මේ